හායි ගයිස්, අදත් අපි ඔර අරන් ආව සුපිරිම වීඩියෝ එකක්. මේක මගේ ඇකවුන්ට් එක නෙමෙයි, මගේ අත්තම ළඟ ඉන්න යාළුවගේ ඇකවුන්ට් එක තමයි අපි රිවිව් එකක් අරන් ආවේ. අපි යන් ID එක පැත්තට. දැන් තමයි ලොග් වුනේ. ඒක ජෙස්ටර් කියන්නේ මම නෙමෙයි, ඒ ප්ලේ කරන එක්කෙනා. මම චේන්ජ් කරලා තියෙන්නේ නම් මෙහෙම. අපේ ගිල්ඩ් එකේ තමයි ඉන්නේ. අපි මුලින්ම ගන් ස්කින් පැත්තට යමු. ඩවුන්ලෝඩ් නෑ. මේ ස්කින් ටික මේ විදිහට තියෙනවා. මම මේවා නම් නම් දන්නේ නෑ. ඒකේත් ඔය වගේ තියෙනවා පරණ ස්කින් ටික. ස්කා වලට ගියොත් එහෙම මේ සුපිරි ස්කා එකක් ඉස්සර තිබ්බ. ග්‍රෝසත් අරක තියෙනවා කොළ පාට එක, ඒක වදිනවා. ෆාමස් එහෙම නම් එච්චර නෑ. මේකෙත් මේක තමයි වදින ගන්න එකට තියෙන්නේ. මේ පරණ A94 එක ප්ලාස්මා මේ විදිහට තමයි බලා ගන්න තියෙන්නේ. AUG grand price එකක් තියෙනවා. නෙමෙයි ලෝ ප්‍රයිස් එකක්. පැරෆල් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් තියෙනවා. කින්ග්ෆිෂර් හතරක් ඔය විදිහට බලා ගන්න පුළුවන්. G18 මේකත් වදිනවා සුපිරියටම. අපි බලමු. ඒවා නම් වැඩිය බලන්න ඕ. SKS හතක් තියෙනවා. SKS ඔය විදිහට තමයි. SVD ඔය විදිහට තමයි තියෙන්නේ. වුඩ්පෙකර් එච්චර ඒකේ නම් හොඳ ඒවා නෑ. AC80 ඔහොමයි. අපි යන් ඊළඟට ඕකෙත් හතරයි. අපි යන් UMP පැත්තට. UMP අපි UMP පැත්තට යන් පොඩ්ඩක් ඉන්න. UMP පැත්තට යන්. UMP බැලුවොත් UMP ටික ඔහොම තමයි තියෙන්නේ. මේ UMP එකක් තියෙනවා. සුපිරි UMP ටිකක් තියෙනවා. SMP තියෙනවා. සුපිරි මේ ලෝ ප්‍රයිස් එකක් තියෙනවා. බනි MP40 තියෙනවා සුපිරිම ගන්න එක. බලන්න බලන්න යන්න අපි. ආයි ෂොට් එක හරි මේක දවස් ගන්න තියෙනවා. ඒකේ ෂොට් එක ස්කින් එකක් නෑ. AWM skin දෙකක් තියෙන එකක් දවස් ගන්නට. මේක තියෙනවා ගන්න එක. ඩවුන්ලෝඩ් නෑ ගයිස්. සෝරි වෙන්න ඕනේ. M500ටත් හතරක් තියෙනවා. අපි බලමු. කටානා පහක් තියෙන එක දවස් ගන්නට. බුයඩේ එකේ එක තියෙනවා, එක හතරක් තියෙනවා. ෆිස්ට් දෙකක් තියෙන එකක් වන් පන්ච් මෑන් ෆිස්ට් එක. අනිත් එක නම් මොකක්ද දන්නේ නෑ. මං නම් ඒක හරියටම දන්නේ නෑ. වෝල් 11ක් තියෙනවා. සුපිරිම ඩිමෝන් වෝල් එකක් තියෙනවා. අපි යන් කිට් පැත්තට. මේකේ කිට් තියෙනවා බාර ගානක්. ඔව් මේ මොකේ එකක්ද මේ මොකේ එකක්ද මේ කොහොම හරි එලයිට් පාස් එකක එකක්. මේකත් ඔය නිකන් දීපු එකක්. මේකත් එලයිට් පාස් එකක්. මේකත් එලයිට්, මේවා එලයිට්. මේක නම් අනේ මන්ද මේක හරියටම දන්නේ නෑ. ඒක සුපිරි ලස්සන කිට් එකක් ඒකේ ෂර්ට් එකේම. BTS කිට් එක බලන්න පුළුවන්. මේ වීඩියෝ එක දික් වෙන හින්දා අපි ක්ෂණික ක්ෂණික බලාගෙන යන්. ඔව් මේක තියෙනවා. ඔහොම මෑදි සුපිරි සුපිරි බණ්ඩල් ටිකක් තියෙනවා යට. වෙනම් කිට් එක තියෙනවා. මේක නම් නමක් නෑ. ඉතින් ඔයාලා දන්නවා මේක දැකපු ගමන් EX ජානියා කිට් එක තියෙනවා. සම්පූර්ණයෙන්ම එක. ඔහොම තියෙන ඊට පස්සේ මේ මේල් බණ්ඩල් ටිකක් තියෙන්නේ. ඇසැසින් ක්‍රීඩ් මනි හේස්ට් තියෙනවා. ඔහොම බැලුවොත් ඔප්පි ඔය ස්ටාර් දාලා තියෙන ටික තමයි හොඳ ඒවාට තියෙන්නේ. තියෙනවා ෂර්ට් ඉතින් තියෙනවා මේක තියෙනවා. ඔහොම මෙහෙන ලස්සන ෂර්ට් ටිකයි. යකා කලිසම තියෙනවා. මේ කළු කලිසම තියෙනවා. වාසි සුපිරි ඇකවුන්ට් එක. 21,000කට තමයි අරන් තිබ්බේ. ඊමෝට් පැත්තට ගියොත් ඒක ඇනිමේෂන් එකක් තියෙනවා. මේක තියෙනවා, එක තියෙනවා, ලොල් එක තියෙනවා, ප්‍රයිම් එක එක තියෙනවා, ෆොටෝ ගහන එක තියෙනවා, ලං චක්කුව තියෙනවා, සුපිරි ඉමෝට් ටිකක් තියෙනවා. සුපිරිම සුපිරි ඒවා ටිකක් තියෙන්නේ. CR7 එකක් තියෙනවා. ගැම්මක් තමයි සුපිරි ඇකවුන්ට් එක. අර අපි යම් යම් බෑග් පැත්තට. බෑග් නම් එච්චර හොඳ ඒවා නෑ. තියෙනවා. මේ මං ආයි බැක් වෙලා එන්නම් නැත්තම් මේ පෙන්නන්නේ නෑ. ඇයි දන්නේ නෑ බෝයිස් මට සිග්නල් නෑ.. සිග්නල් එකට මොකද කරන්නේ? හරි සිග්නල් ආවා. අපි බලමු. අලුතෙන් ආපු ස්කයි ඩයිවර් එකත් අරන් තියෙනවා. අපි ඒක ඩවුන්ලෝඩ් කරගමු. ඒක නම් මගේ ඇකවුන්ට් එකේ තියෙනවා. ඔය ටික තමයි. අම්මා ඒ බහිද්දි මේක තියෙනවා. මේක දාලා දීමු. මනි හේස්ට් ඔය ටික තියෙන්නේ. කාර් ස්කින් නම් බොරුවට බලලා වැඩක් නෑ, ඒවා සෙට් නෑ. සෙට් නෑ කියන්නේ මේකේ තියෙන හොඳ ඒවා ටිකක්. ඒක බලලා ඇත්තටම වැඩක් නෑ. ඕපන් නොකරපු ඒවා තියෙනවා සෑහෙන්න. එයා ඕපන් කරා ඇකවුන්ට් එක ගත්තට පස්සේ සුපිරි වාසියක් ඒ ඇකවුන්ට් එක. අපේ ගිල්ඩ් එකේ ඉන්නේ ගැම්මේ කොල්ලෙක්. දැන් කොබ්ලෝ අපි ගියා.